ඔබ නැරඹිය යුතුම දෙයක් ගැන තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයා දන්නවද 7 Miles Bridge ගැන? ඇමරිකාවේ ෆ්ලොරිඩා ප්‍රාන්තයේ මියාමි නගරයේ සිට ඇමරිකාවේ දක්ෂිණාන්තය වූ කී වෙස්ට් දිවයින කරා දිවෙන මාර්ගයේ 7 Miles පාලම දර්ශනය වෙනවා. ඒ වගේම 1909 දී ඉදි වූ දුම්රිය මාර්ගය දැනට අබලන් වී තියෙනවා. නව මාර්ගය පාලම් කිහිපයකින් දූපත් කිහිපයක් සම්බන්ධ කරමින් ඇමරිකාවේ දකුණු අන්තය වූ කී වෙස්ට් කරා දිව යනවා. 1513 ස්පාඤ්ඤයන් කී වෙස්ට් දිවයින අල්ලා ගන්නා තුරු මුල් ගෝත්‍රිකයන් වාසය කළ මෙම දිවයින ඔවුන් හැඳින්වූයේ කයෝ හුଏසෝ නමින්. ස්පාඤ්ඤ භාෂාවට අනුව මෙයින් අදහස් කළේ ඇටකටු දිවයින යන්නයි. ඉංග්‍රීසි ජාතීන් අල්ලා ගැනීමෙන් පසු මෙය කී වෙස්ට් නමින් හඳුන්වා ඇත. මෙහි පැමිණෙන සෑම සංචාරකයෙකුටම හක් බෙල්ලන් වැනි ඉතා ප්‍රණීත ආහාරවල රස බැලීමට පුළුවන්. ඒ වගේම තල් මසුන් බැලීමට බෝට්ටු සවාරියක්ද යෑමේ හැකියාව තියෙනවා. තවද මේ කී වෙස්ට් නගරය නැරඹීම මෙහි පැමිණෙන සංචාරකයින්ට ලැබෙන තවත් ආස්වාදයක්. අපි අද කතා කරේ ඇමරිකාවේ පිහිටා තිබෙන 7 Miles Bridge ගැන. අපි තවත් දවසක මෙවැනිම ඔබගේ දැනුමට හා රසවින්දනයට වැදගත් වීඩියෝවකින් මුණ ගැහෙමු.